ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්නේ කේක් එක අයිසිං කර කර ඉතින් අයිසිං ඉවර වේද කියන එක. ඒක ඇත්තටම කේක් එකේ ඩිසයින් එක මත තමයි වෙනස් වෙන්නේ. ඉතින් අද මම මේ කියලා දෙන ඩිසයින් එකට හරියටම අයිසිං කොච්චර ප්‍රමාණයක් ඕනද, කොච්චර අයිසිං ප්‍රමාණයක් ඉතුරු වෙනවද කියලා මම වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒ වගේම මේ කේක් එකේ විශේෂත්වය වෙන්නේ මේක හදලා තියෙන්නේ oven එකක් නැතිව. එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. මේ කේක් එකේ බේස් එකට මම හදාගන්නේ බටර් කේක් එකක්. බටර් ග්‍රෑම් 200ක් ක්‍රීම් එකක් වගේ වෙනකම් බීට් කරගන්න ඕනේ. බීට් එකක් නැත්තම් ලී හැන්දෙන් බීට් කරගන්න. මම අද පාවිච්චි කරන්නේත් ලී හැන්දක්. දැන් මේකට සීනි ග්‍රෑම් 150ක් එකතු කරගෙන සීනි ටිකක් දිය වෙනකම් කලවම් කරගන්නවා. අයිසිනුත් කරන නිසා මම සීනි ටිකක් අඩුවෙන් තමයි එකතු කරගන්නේ. මෙතන තියෙනවා පොඩි බිත්තර 5ක කහමද. ඔයාලා ලොකු බිත්තර ගන්නවා නම් බිත්තර 4ක කහමද එකතු කරගන්න. වැනිලා 1 තේ හැන්දක් එකතු කරගන්නවා. පවර්ෆුල් නැති වැනිලා එකක් හම්බුනොත් ඔයාලට තේ හැඳි 1මාරක් වගේ එකතු කරගන්න වෙයි. මෙතන පාන් පිටි ග්‍රෑම් 200කට බේකින් පවුඩර් තේ හැඳි 1මාරක් එකතු කරගෙන 3 පාරක් හලාගෙන තියෙන්නේ. ඒක දැන් අපේ මිශ්‍රණයට එකතු කරගන්නවා. තියෙන්නේ අපි කලින් අරගත්තු බිත්තර පහේ සුදු මද ටික. මේක පොඩ්ඩක් පෙනෙනකම් බීට් කරගන්න. බීට් එකක් ගෑරෝප්පුවක් හරි විස්කයක් හරි පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඒක අපේ මිශ්‍රණයට එකතු කරගන්නවා. අවසානෙට මෙන්න මේ වගේ ක්‍රීම් එකක් වගේ තද නැති සොෆ්ට් බැටර් එකක් එන්න ඕනේ. මම කේක් තැටියට තෙල් කොළ දාලා කලින් හදාගෙන හිටියේ. මේක අඟල් 6මාක කේක් ට්‍රේ එකක්. දැන් මේ මිශ්‍රණය කේක් තැටියට දාගන්නවා. එයා බබල්ස් නැති වෙන්න මේ වගේ පොඩ්ඩක් ටැප් කරගන්නවා. මේ තියෙන්නේ අපේ ගෙදර පාවිච්චි කරන්නේ නැති රයිස් කුකර් සාස්පානක්. ඒකේ තමයි අද මම කේක් එක බේක් කරගන්න යන්නේ. මේ වගේ ස්ටෑන්ඩ් එකක් සාස්පානේ අඩියට දාලා ඒක උඩින් කේක් එක තියාගන්නවා. කේක් එක සාස්පානේ හරි මැදින් තියාගන්න ඕනේ. නැත්නම් එක පැත්තක් වැඩිපුර පිච්චෙයි. සාස්පානට ෆිට වෙන ලිඩ් එකකින් මේක වහගන්න ඕනේ. බේක් කරගද්දී උඩින් මොකක් හරි බරක් තියාගන්න. ඔයාලට පේනවද මෙන්න මේ ප්‍රමාණයට තමයි ගින්දර තියාගන්න ඕනේ. අඩුත් නෑ වැඩිත් නෑ. හරියටම පැයක් මේ විදිහට ගින්දර දාලා කේක් එක බේක් කරගන්න තියෙන්නේ. හරියටම පැයකට පස්සේ කේක් එක අරගෙන ආවා. අපි බලමු කොහොමද කේක් එකේ පෙනුම කියලා. මෙන්න මෙහෙම තමයි කේක් එක පේන්නේ. මේ උඩ සිදුරු සිදුරු වගේ තිබුණට හොඳට බේක් වෙලා තියෙන්නේ. අපි ටූත් පික් එකක් ගහලා බලමු මැද අමුද කියලා. මේ පේනවනේ ටූත් පික් එකේ මුකුත් නෑ. ඒ කියන්නේ කේක් එක මැද අමු නෑ. හොඳට බේක් වෙලා තියෙන්නේ. කේක් එක අයිසිං කරන්න කලින් හොඳට නිවා ගන්න ඕනේ. මේ වගේ කූලින් රැක් එකක් පාවිච්චි කරලා මම කේක් එක නිවා ගන්නවා. අපි බලමු කේක් එකේ යටපැත්ත කොහොමද තියෙන්නේ කර වෙලාද කියලා. හරියට ගින්දර දැම්මොත් මේ වගේ කර වෙන්නේ නැතුව බේක් කරගන්න පුළුවන්. කේක් එක නිවුණාට පස්සේ අයිසින් එක හදාගමු. මේ කේක් එක මම පැයක් විතර එළියෙන් තිබ්බා. එතකොට මට ඕන ගානට නිවලා තිබුණේ. අයිසින් එක හදාගන්න බටර් ග්‍රෑම් 100ක් හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකම් බීට් කරගන්න. ඒකටත් මම ලී හැන්දක් තමයි පාවිච්චි කරන්නේ. කේක් එක හදන්න බටර් ගත්තෙත් අයිසින් එක හදන්න බටර් ගත්තෙත් ඒවා කාම්බර උෂ්ණත්වයේ තමයි තියෙන්න ඕනේ.
බටර් එක ක්‍රීම් එකක් වගේ වුණාට පස්සේ අයිසින් සුගර් ග්‍රෑම් 300ක් එකතු කරනවා. දෙසරයකට වගේ එකතු කරගෙන කලවම් කරගන්න. අයිසින් සුගර් ගන්නකොට ඒකත් හොඳට හලලා අරගන්න. නැත්නම් අයිසින් කැටි හිර වුණොත් අපිට හරියට අයිසින් කරගන්න බැරි වෙනවා. මේ වගේ ඇන්ගල් පැලට් නයිෆ් එකක් පාවිච්චි කරලා තමයි මම අයිසින් එක කේක් එකේ ඇප්ලයි කරගන්නේ. මුලින්ම ක්‍රම් කෝට් එක ගා ගන්නවා. ඒක ගාගද්දි අයිසින් ගෑවෙන නොගෑවෙන තරමට ගා ගන්න ඕනේ. කේක් කුඩු අයිසින් එකත් එක්ක අලව ගන්න තමයි මෙහෙම කෝට් එකක් ගාගන්නේ. ක්‍රම් කෝට් එක ගාගත්තට පස්සේ ඔයාලට පුළුවන් විනාඩි 10ක් වගේ කේක් එක ෆ්‍රිජ් එකට දාලා ගන්න. ඒත් මම එහෙම කරන්නේ නැහැ. විනාඩි 10කට පස්සේ සෙකන්ඩ් කෝට් එක ඇප්ලයි කරගන්න පුළුවන්. මේ වගේ ප්ලාස්ටික් ස්ක්‍රේප් එකක් පාවිච්චි කරලා කේක් එක නීට් කරගන්න තමයි හදන්නේ. අයිසින් ගෑවිච්ච නැති තැන් තියෙනවා නම් ඔයාලට පුළුවන් අයිසින් ගගා නීට් කරගන්න. තව ටිකක් කේක් එක නීට් කරගන්න ඔයාලට පුළුවන් පැලට් නයිෆ් එක උණු වතුර එකක දාලා තියලා වතුර පිහදාලා ඒ පැලට් නයිෆ් එකෙන් කේක් එක නීට් කරගන්න. දැන් මම කලින් අරගෙන ආපු print out එක කේක් එකේ මැදට වෙන්න සෙට් කරගන්නවා. මේ ඉමේජ් එකේ size එක 6:4. කේක් tray එකේ size එකට ගැලපෙන්න මම ඉමේජ් එක කපලා අරගත්තා. මේ කේක් එකේ සිම්පල් ඩෙකොරේෂන් එකක් තියෙන්නේ. මේකට මම පාවිච්චි කරන්නේ එක නොසල් එකක් විතරයි. ඒ තමයි 4B නොසල් එක. ඒක මේ විදිහට පයිපින් බෑග් එකකට දාගන්නවා. පයිපින් බෑග් එක මේ විදිහට වීදුරුවක් ඇතුලට දාලා හදාගන්නවා අපිට අයිසින් පුරව ගන්න ලේසි වෙන්න. මට අයිසින් එක සම්පූර්ණයෙන් කලර් කරගන්න ඕනේ නෑ. සුදු සහ රතු මිශ්‍ර වෙලා පේන්න ඕනේ. ඒ නිසා මේ වගේ ටූත් පික් එකක් අරන් පයිපින් බෑග් එක වටේ මේ වගේ කලරින් ගා ගන්නවා. දැන් පයිපින් බෑග් එකට අයිසින් ටික පුරව ගන්නවා. ඔන්න එහෙනම් කේක් එක හදලා ඉවරයි. ලස්සන ඇද බලන්නකෝ.
මම මේ කේක් එක හදන්න අරගත්තේ බටර් ග්‍රෑම් 100ට අයිසිං ෂුගර් ග්‍රෑම් 300ක්. ඉතින් මෙච්චර අයිසිං ප්‍රමාණයක් ඉතිරි වෙලා තියෙනවා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ අයිසිං කරද්දී අයිසිං මදි වේද කියලා. මේ ඩිසයින් එකට මේ මෙෂර්මන්ට් දාලා හදන අයිසිං ප්‍රමාණය වැඩිත් එක්ක සාමාන්‍යයෙන් කේක් වලට එඩිබල් ප්‍රින්ට් තමයි පාවිච්චි කරන්නේ. ඒත් මට හොයාගන්න බැරි වෙච්ච නිසා නෝමල් ප්‍රින්ට් අවුට් එකක් පාවිච්චි කරා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. තවත් ලස්සන වීඩියෝ එකකින් ඔයාලව බලන්න එන්නම්. හිතුණ දේවල් කමෙන්ට් කරගෙන යන්න. පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.